ආදරෙන් පිළිගන්නවා SL Correction විසින් ගෙන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න ආවේ පොඩි අලුත් ගැජට් එකක් ගැන. කාර් රිවිව්ස් උත් නෙමෙයි, ස්මාර්ට් කීවත් නෙමෙයි, අලුත් වැඩක් ගැන තමයි කියන්න ආවේ. ඒ තමයි ගෙදරදීම ඔයගොල්ලෝ කොහොමද කාර් එකක් ස්කෑන් කරගන්න කියන විදිය තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න කියලා ආවේ. ඉතින් ඒකට ලොකු ගොඩක් අයිටම්ස් අවශ්‍ය නැහැ. සාමාන්‍ය Android phone එකකුයි මෙන්න මේ පොඩි ගැජට් එක ඕනේ. අපි මේකේ අන්බොක්සින් එකත් එක්ක බලමු මොකද්ද මේකෙන් කරන්න පුළුවන් දේවල් කියලා. මේක ගැන කිව්වොත් මේක OBD2 පොට් එකට ගහන්න පුළුවන් පොඩි ගැජට් එකක්. ගන්න කියලා බලමු මේක මොනවද ඉතින් මේ විදිහට තමයි මම මේක ඔන්ලයින් ඕඩර් කරලා ගෙන ආවේ. මේක තමයි බොක්ස් එක. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මෙන්න මේ තමයි අපේ චැට් එක. පේපර් වර්ක්ස් උත් ටිකක් තියෙනවා. මේක ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. ප්‍රධානම දේ තමයි මේකෙන් පුළුවන් අපිට ඉන්ජෙක්ට් ටයිප් එක නිවා ගන්න. තව මේකේ තියෙනවා දැනගන්න පුළුවන් ෆෝල් කෝඩ්ස් දැනගන්න පුළුවන්. මම නම් අද ගත්තේ මේකේ ඉන්ටර්ෆේස් මොඩල් එක උඩ දාලා තියෙන Atch OBD කියලා Unported ඩයග්‍රෑම් කියන එක. ඒක 16කින් පැනල් එකක් තියෙන්නේ. ෆීමේල් පොට් එකක් තමයි මේ චෙක් එකේ තියෙන්නේ. නෝමල් ප්ලාස්ටික් වලින් තමයි වටේ ඔක්කොම හැදිලා තියෙන්නේ. ඒක තමයි මේක ඇවිල්ලා තියෙනවා OBD power කියලා indicators තුනක් LED bulbs තුනක් ඇවිල්ලා තියෙනවා. මේක තමයි තියෙන්නේ. අපි බලමු මේක කොහොමද කනෙක්ට් කරන්නේ කියලා. ඉතින් මේ තමයි පොඩි ගැජට් එක. මේක සපෝට් කරන OBD2 පෝට් එකට. ඔයගොල්ලෝ ළඟ තියෙනවා නම් 1996න් පස්සේ මැනුෆැක්චර්ඩ් කරපු කාර් එකක් නම් අනිවාර්යයෙන්ම මේක සපෝට් කරනවා. ඊට කලින් වාහන වලට OBD1 තමයි තියෙන්නේ. ඕනම වාහනයකට ලොරියකට ඕනෑකට 1996න් පස්සේ නම් මේ පොට් එක එනවා අනිවාර්යයෙන්. මෙන්න මේක. මේක පින් 16කින් යුත් මේකෙන්නේ ෆීමේල් පොට් එකක්. මේකෙන්නේ මේල් පොට් එකක් අරගෙන ෆීමේල් පොට් එකක්. ප්ලාස්ටික් වලින් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. මේක කන්ෆිගර් කරගන්න පුළුවන්. මේකේ Bluetooth වලින් තමයි තියෙන්නේ. මෙතන Bluetooth icon එකකුත් තියෙනවා. ගොඩක් කට්ටිය මේක ලංකාවේ භාවිතා කරන්නේ check engine bulb එක ආවට පස්සේ ඒක රීසෙට් කරලා මේක අයින් කරගන්න පුළුවන්. මේකෙන් කරගන්න පුළුවන්. හරි අපි බලමු එහෙනම් මේක කොහොමද අපි යූස් කරන්නේ කියන්නේ කොහොමද අපි මේක ස්ලොට් එකට ගහන්නේ කියලා. ඔයගොල්ලන්ට මම දැන් මේකේ ජැක් එක ගහන්න අවශ්‍ය තැන තමයි පෙන්වන්නේ. පේනවද දන්න මේ ඔයගොල්ලන්ට මෙතන තියෙනවා මේ ෆීමේල් ජැක් එකක් තමයි මෙතන තියෙන්නේ. පින් 16කින් තියෙන්නේ. අපි මේ විදිහට මේ කරගෙන මේ විදිහට තන්ත්‍රම දාගන්න හිමීට මේ දාගන්න ජැක් එක ගන්නත් එහෙම මේ මොකද මේ වාහනේ ඔක්කොම ඩීටේල්ස් ගන්න හැමදේම කරන්න තියෙන්නේ දැන් මේ OBD ස්ලොට් එකට තමයි ගහන්නේ. හරි අපි බලමු කොහොමද එහෙනම් මේ ඇප් එක යූස් කරලා මේ වැඩේ කරන්න කියලා. මේ ගහපු ගමන් මෙතන PC කියන බල්බ් එක ඉන්ඩිකේට් කරනවා. ඉන්ඩිකේටර් එක. හරි අපි බලමු. මම ඉතින් දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ මේ කොහොමද ලේසියෙන්ම කනෙක්ට් කරන්න කියලා. ඔයගොල්ලෝ දකින්න ඇති මම අරක ඒ විදිහට මේ ස්ලොට් එකට කනෙක්ට් කරා. හරි අපි එහෙනම් යම් මේක Play Store එකට මුලින්ම Play Store එකට ගිහිල්ලා Play Store එකට යමු. Play Store එකට ගිහලා මෙතන ටයිප් කරන්න OBD2 Scanner කියන එක මම ටයිප් කරගෙනම තියෙනවා. OBD2 Scanner එකේ මේකේ Pro versions තියෙනවා ගොඩක්. ඉතින් ඔයගොල්ලෝ එහෙම ගන්න පුළුවන්. මම මේක ඩවුන්ලෝඩ් කරන්නේ Intercar.doc කියන එක. මම ඒක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඒක නිසා මම මේකෙන් ඕපන් කරගන්නවා. ඕපන් කරාම තියෙනවා මෙතන Connect BT OBD2 කියන එක. ඒක නිසා මම මුලින් මෙතන ගිහිල්ලා දැන් ඔයගොල්ලෝ Bluetooth off කරන් තියෙන්නේ Bluetooth on කරගන්න. on කරගෙන ඉවර වෙලා Bluetooth වලට ඇතුළට ගිහිල්ලා මෙන්න මේ OBD2 කියන එක මේ විදිහට select කරගෙන අයිත් යන app එකට. app එකට ගිහිල්ලා මේක Connect BT කියනවා. Bluetooth OBD2 කියන එකට. ඊට පස්සේ ටික වෙලාවක් ගිහිල්ලා අන්න හරි. ඔය විදිහට කනෙක්ට් වෙනවා. තාම කනෙක්ට් වෙනවා. හරි. දැන් එතකොට ඔයගොල්ලෝ දකින්න ඇති කනෙක්ට් වුණාට පස්සේ මේ current data කියන එක මේ පේන්නේ නැතුව වගේ තිබ්බේ. දැන් ඒක හරි ගියා. මුලින්ම යම් බලන්න මේක general information වලට
මුලින්ම කියන්න ඕන දෙයක් තමයි මම මේ ජැක් එක ගෙනාවට පස්සේ මේ ගැජට් එක ගෙනාවට පස්සේ මේකට මම ගහලා බැලුවා මේ කනෙක්ට් කරලා බැලුවා කනෙක්ට් කරලා බැලුවේ මේක වැඩ කරනවද කොහොමද කියලා. ඉතින් ඒක නිසා මගේ මේකේ settings ටිකක් තිබ්බා. සමහර විට ඔයගොල්ලන්ගෙත් ඒක ඒ විදිහටම තියෙන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ වෙනමම මේ අහයි මේකේ details ටික වාහනේ details ටිකක් අහයි. එතකොට ඒ ටික දෙන්න. විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි මටත් මෙතනදී පැය 3ක් විතර ගියා මේක කනෙක්ට් කරගන්න. ඒක ඔයගොල්ලන්ට වෙන්න දෙන්න ඕනේ නැති නිසා මම ඔයගොල්ලන්ට පොඩි දෙයක් කියලා දෙන්න. සාමාන්‍ය දැන් හිතමු ඔයගොල්ලන්ගේ වාහනේ මැනුෆැක්චර්ඩ් වෙලා තියෙන්නේ 2014 වර්ෂයේ කියලා. ඒ වුණාට ඔයගොල්ලෝ 2014 වර්ෂේ මුලින්ම දීලා බලන්න කනෙක්ට් වෙනවද කියලා. ඊට පස්සේ ඒක කනෙක්ට් වුනේ නැත්නම් ඔයගොල්ලෝ දීලා බලන්න 2013 සාමාන්‍ය 2013 හරි 2012 හරි දීලා බලන්න මොඩල් මැනුෆැක්චර්ඩ් ඉයර් එකට. සමහර වෙලාවට දැන් මේකේ මේ data ටික ගන්න 2013 වල 2013 එකකින් තමයි ගන්නෙ. ඒකේ ඔයගොල්ලෝ මුකුත් ප්‍රශ්නයක් හිතන්න එපා. ඒක කිසි වැරද්දක් වෙන්නේ නැහැ. ඒ වුණාට අර සිස්ටම් එකේදී 2013 සමහර වෙලාවට ඉල්ලනවා. දැන් මේකේදී මොඩල් එක වශයෙන් අරන් දෙන්නේ 2013 වුණාට කායක 2017. හරි අපි ඊට පස්සේ මේ කියන් ඩයග්නොස්ටික් වලට මේන්ම දේ තමයි මේකේ පුළුවන් චෙක් එන්ජින් බල්බ් එක ඔන් එකේ තියෙනවා නම් මෙතන ඔන් කියලා වැටෙනවා. දැන් මේ කායකේ ඔන් වෙලා නැහැ. ඔන් එකේ තිබ්බොත් මේක ඔෆ් කරගන්න පුළුවන්. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ after last clear date එකයි මේ කිලෝමීටර් එකයි මට තේරෙන විදිහට නම් මේක පොඩ්ඩක් වැරදි මේ දවසයි මේ වෙලාවල් එන විදිය. මොකද අපි ඇප් එක හැම වෙලාවෙම රන් වෙන්නේ නැහනේ. ඒක නිසා මේකෙන් එන දේවල් නම් පොඩ්ඩක් වැරදෙනවා. හැබැයි කිලෝමීටර්ස් ගන්න නම් හරියටම හරි. දැන් මම කිලෝමීටර්ස් 16කට විතර කලින් තමයි මේක මම රීසෙට් කරේ. කියන්නේ මම මේ ගැජට් එක ගෙනාවට පස්සේ මම මේක කනෙක්ට් කරලා බැලුවා වැඩ කරනවද කියලා මම කිව්වනේ. ඊට පස්සේ මේක යටට ගියාට පස්සේ මේක පෙන්වන මොනවද තියෙන errors කියලා. මේකේ තියෙනවා මෙන්න මේ ටික නම් ප්‍රශ්නයක් නැහැ. මේ උනට EGR system කියන එකයි ඒ ටික තමයි. මේක ඔයට කලින් රීසෙට් කරලා තියෙන දේවල් ටිකක් පෙන්නනවා. හරි වටිනවා ඒ වගේ දේවල් නම්. මේක නම් මම හිතන්නේ මේ එන්ජින් ටියුන් අප් එකක් එහෙම මම කරේ නෑ. කායකට මේ දේවල් නිසා තමයි ඒක තියෙන්නේ. අනේ ඒ ඩයග්නොස්ටික් වලට ගියා මේ දේ තමයි තියෙන්නේ. ඊට පස්සේ කරන්ට් කනෙක්ෂන් වලට ගියාම මේක රෙකෝඩ්ස් බලන්න බෑ. අපිට මේකේ ෆුල් version එක ගන්න ඕනේ. පොපියුලර් වලට ගියාම මේකේ තියෙන ඔක්සිජන් සෙන්සර් ප්‍රසන්ට් එක බැටරි වෝල්ටේජ් එක තියෙනවා. ඒ කියන්නේ පිටිපස්සේ එන හයිබ්‍රිඩ් බැටරි එක එන පොඩි බැටරි එක වොට් 12 බැටරි එක. ඒකේ වෝල්ටේජ් එක බලා ගන්න පුළුවන් අපිට. තව මේ වගේ දේවල් ගොඩක් තියෙනවා. හයිබ්‍රිඩ් බැටරි පැක් එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ normal ඒ කියන්නේ ෂෙල් බලන්න බෑ. normal percentage එකක් විදිහට බලන්න පුළුවන් 43.5ක් වගේ තියෙනවා. ඊට පස්සේ vehicle speed එක live බලා ගන්න පුළුවන්. ඒ විදිහට දැන් මම වාහනේ පාකින් එකේ තියෙන එක නිසා ඒක බලා ගන්න බෑ. ඒ වගේ දේවල් තමයි fuel consumption එක. ගොඩක් ඕගොල්ලන්ට දේවල් බලා ගන්න පුළුවන්. ওই විදිහට බැටරි එක ඔන්න ඔය වගේ ගොඩක් දේවල් මේකෙන් බලා ගන්න පුළුවන්. මේන්ම දේ තමයි මට ඔයගොල්ලන්ට කියන්න අවශ්‍ය වුණේ. දැන් හිතමු අපි මේකේ ඔයගොල්ලන්ගේ වාහනේ ෆෝල්ට් එකක් ආවොත් එහෙනම් ඔයගොල්ලෝ යනවා ගරේජ් එකකට. ගරේජ් එකට ගියාට පස්සේ ඒගොල්ලෝ කියනවා මෙන්න මහත්තයා මෙන්න මේ දේ තමයි මේකේ තියෙන්නේ, අර දේ තමයි තියෙන්නේ කියලා. ගොඩක් කට්ටිය දන්නේ නැහැ මොකක්ද ඒකෙන් වෙන්නේ, මොකක්ද මේකෙන් වෙන්නේ කියලා. ඉතින් කියන ගානක් දීලිවල ඒක අයිත් හදා ගන්නවා. ඕගොල්ලන්ට මේ වගේ ගැජට් එකක් තිබ්බොත් ඒ කියන්නේ OBD2 port එකට සපෝට් වෙන මේ වගේ ජැක් එකක් තිබ්බොත් එහෙම ඔයගොල්ලන්ට පුළුවන් ගෙදරදීම මේක ස්කෑන් කරලා බලා ගන්න මොකද්ද මේකේ තියෙන ලෙඩේ කියලා. එතකොට ඔයගොල්ලෝ ගරේජ් එකට ගියාට පස්සේ ඔයගොල්ලෝ කෙනෙක් කිව්වොත් එහෙම මෙන්න මේ ලෙඩේ තමයි මේකේ තියෙන්නේ කියලා ඒගොල්ලන්ට කිසිම හොරබොරුවක් කරන්න බෑ. මොකද ඒගොල්ලෝ දන්නවා ඔයගොල්ලොත් දන්නවා මේ ලෙඩේ මොකද්ද කියන එක ගැන කියලා. එතකොට ඔයගොල්ලන්ට හරියටම ගානට හරියටම වැඩේ කරගන්න පුළුවන්. ඒක තමයි මට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න අවශ්‍ය වුණේ. අනිත් දේ තමයි ඉතින් වෙනස් වෙන ලෝකයේ නිව් ටෙක්නොලොජි එක අප්ඩේට් වෙනවා. ඉතින් ඕගොල්ලොත් එකම විදිහකට ඉඳලා හරියන්නේ නැහැ. හැමදාම අපි කාස් පදිනවා, මේ යනවා, ට්‍රැවල් කරනවා වාහන වලින්. හැබැයි අපි මේක ටෙක්නොලොජි එක පැත්තටත් යන්න ඕනේ. ඉතින් මේ වගේ අයිටම් එකක් අපිට අරගෙන ඉවර වෙලා මෙච්චර දෙයක් අපිට කරගන්න පුළුවන් එක වටිනවා. ලොකු ගාණක් නෑ. සාමාන්‍යයෙන් මේක රුපියල් 1000කට අඩු ගාණක් තමයි වෙන්නේ. මම මේකේ මගේ WhatsApp නම්බර් එක දානවා. WhatsApp නම්බර් එකෙන් ඔයගොල්ලන්ට මේක ගන්න අවශ්‍ය නම් මොකක් හරි තැනක් හරි ඔයගොල්ලන්ට තවත් මේක ඩීටේල්ස් දැනගන්න ඕන නම් මට කෝල් එකක් ගන්න. නැත්නම් WhatsApp message එකක් හරි දාන්න කමක් නැහැ. මම ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඩීටේල්ස් එක දාන්න. YouTube එක නිසා මට මේ දේවල් ටික දාන්න මේ අමාරුයි ටිකක්.
හරි ඉතින් ඒ ටික තමයි මට මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න අවශ්‍ය වුණේ. ඔයගොල්ලෝ දැන් හිතමු අර්ජයක් එක දැන් ඔයගොල්ලෝ දැන් මේක සම්පූර්ණ report එක අරගත්තට පස්සේ මේකේ disconnect වෙන්න දේවල් ටික ඔයගොල්ලෝ screenshots ගහ ගන්න පුළුවන්. disconnect වුණාට පස්සේ ඔයගොල්ලන්ට අරකින් අර්ජයක් එක ගලවලා ගන්න පුළුවන්. මේ මීට මේක ගලව ගන්න. ඔන්න ඔය විදිහට ගලව ගන්න පුළුවන්. හරි. එල්විස් කාවිෂන් ඉතින් ගෙනාවා අලුත් වීඩියෝ එකක්. මම හිතනවා ඔයගොල්ලන්ට ඒකෙන් දෙයක් ඔයගොල්ලන්ට මම කියලා දුන්නා කියලා. ඉතින් මම ඉතින් අද ඉගෙනුවේ ඔයගොල්ලන්ට කොහොමද මේ OBD2 පොට් එක භාවිතා කරලා මෙන්න මේකෙන් කොහොමද අපි ස්කෑන් කරගන්නේ කියලා කායකට ඉදලා තිබුණා. ලේසි මහලු දෙයක් නෑ. ස්ටෙප් පොට්ටයි කම්පියුටර් එකට ලින්ක් කරගන්න විතරයි තියෙන්නේ. මේක Wi-Fi mode එකක් ඇවිල්ලා කියලා මට දැක්කා ඇවිල්ලා තිනවා කියලා. මම මේකේ Bluetooth එක තමයි ගත්තේ. මේක කියන්න ඕනේ දෙයක් තමයි මේකේ iOS Android දෙකම කනෙක්ට් කරන්න පුළුවන්. මේකට නම් මම හිතන්නේ තව එකක් තියෙනවා මේකේ. දෙකම කනෙක්ට් කරගන්න පුළුවන්. එතකොට අපේ YouTube channel එකට අල්තිම අපේනම් අපේ YouTube channel එකේ ගොඩක් කරන්නේ car reviews ටෙක් දේවල් තමයි කරන්නේ. ටෙක් දේවල් කියන්නේ වාහන වලට අදාළ දේවල් තමයි කරන්නේ. මේක ස්කෑන් කරන දේවල් ස්මාර්ට් කී එක ගැන වීඩියෝස් එකක් කරලා තියෙනවා. මල්ටි ෆන්ක්ෂන් කොහොමද කන්ෆිගර් කරලා තියෙනවා මම කරලා තියෙනවා. ඔයගොල්ලෝ මගේ channel එකට ගිහිල්ලා බලන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඉතින් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳට like කරන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි ඔයගොල්ලෝ විතරක් මේ